එහෙනම් ආයිබෝන් කිව්ව හැමෝටම මම ගිය පාර ඔයාලට කිව්වා ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් අරගෙන එනවා කියලා. ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන් කොහොමද මේ රිලේ එක ඔන් ඔෆ් කරගන්නේ, මේ ලයිට් එකම ඔන් ඔෆ් කරගන්නේ කොහොමද? ඕනම තැනක ඉඳලා ලයිට් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ Wi-Fi හරහා Wi-Fi කනෙක්ට් කරපුවාම ඕන තැනක ඉඳලා මේ බල්බ් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. මේ තියෙන සර්කිට් එක තමයි. ගිය පාර මම මෙතනින් නැවතුවා වීඩියෝ එක. මේ තියෙන්නේ රිලේ එක සම්බන්ධ කරලා two-way switch එකක් වගේ විදිහට පාලනය කරන්න පුළුවන් මේ switch දෙකෙන්. මේ තියෙන්නේ push button එක, switch එක, bell seal තියෙන ඒ වගේ. ඔන්න මම නැවතත් එතන ඉඳන් පොඩ්ඩක් ඔයාලට කරලා පෙන්නන්නම්. ඔන්න මේ තියෙන්නේ ඒ ගිය පාර මම නවත්තපු තැන. මේ තියෙන්නේ අනිත් switch එක. ලයිට් එකක් හරි තුනක් හරි මොන ඕන ගානක් මේකට සම්බන්ධ කරගන්න පුළුවන්. ස්විච් උනත් ඔයාලට හතරක් හරි පහක් හරි සම්බන්ධ කරගන්න ප්‍රශ්නයක් නැහැ. මේවා සාමාන්‍යයෙන් මහල් නිවාසවල වලට පඩිපෙළකට වගේ සම්බන්ධ කරනවා නම් ලයිට් එකක් දාලා මේ ස්විච් හතරක් පහක් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. කිසි ගැටලුවක් නැහැ. ඉතින් මම අද වෙනන ඔයගලන්ට කොහොමද මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එක සම්බන්ධ කරන්න කියලා. අපි බලමු එහෙනම් සර්කිට් එක සම්බන්ධ කරන හැටි පොඩ්ඩක්. මුලින්ම අපි වයර් එක සම්බන්ධ කරමු. මුලින්ම අපි ඉන්පුට් වයර් දෙක සම්බන්ධ කරනවා 230. මේ ඉන්පුට් වයර් දෙක. ඊපස්සේ මම අවුට්පුට් එකට පාවිච්චි කරන්නේ එක වයර් එකක්. මොකද නියුට්‍රල් එක සම්බන්ධ කරන්න අවශ්‍ය නැහැ දෙපැත්තෙන්ම. එක පැත්තකින් නියුට්‍රල් එක සම්බන්ධ කරාම හොඳටම ඇති. සර්කිට් එකට වයර් සම්බන්ධ කරා. දැන් අපි බලමු කොහොමද මේකට සර්කිට් එකට කරන්ට් එක දෙන්නේ කියලා. මුලින්ම නියුට්‍රල් එක සම්බන්ධ කරා. ඊට පස්සේ රිටර්න් එක මේ රිලේ එකේ R2 කියන එකට අපි නියුට්‍රල් එක රිටර්න් එක දෙනවා. ඊට පස්සේ අපි දෙන්න ඕනේ පේස් එක.
බේස් එක අපි රිලේ එකෙම තියෙනවා R1 කියලා. අපි R1 කියන එක ඉතින් අයින් කරලා දෙකම එකට ජොයින් කරලා රිලේ එකට සම්බන්ධ කරන්න ඕනේ. මෙන්න බල්බ් දෙක මෙන්න සර්කිට් එක මේ තියෙන්නේ අර කලින් තිබුණ ස්විච් දෙක හරිද මේ තියෙන්නේ නියුට්‍රල් පේස් දෙක DVD බෝඩ් එකේ එන නියුට්‍රල් පේස් දෙක මේ තියෙන්නේ හරිද තියෙන බල්බ් දෙක හරි අපි දැන් එන කරන්ට් එක දීලා බලමු කොහොමද පත් වෙන්නේ කියලා මෙන්න ස්විච් එක ඉලෙක්ට්‍රොනික සර්කිට් එක ඉන්ටිග්‍රේට් කරනවා හරි දැන් කනෙක්ට් වුණා මම කලින්ම ඇප් එක ඩවුන්ලෝඩ් කරන් තියෙන ෆෝන් එකට මේ කියන්න ඕනේ විශේෂයෙන් මේ ෆෝන් ඇප් එකෙන් තමයි මේ ස්විච් මේ සර්කිට් එක වැඩ කරන්නේ ඉතින් මම ඇප් එක කලින්ම ඩවුන්ලෝඩ් කරන් ඉඳලා තියෙන්නේ මේ තියෙන්නේ V-Link කියන එක තමයි ඇප් එක මේක කරලා තියෙන්නේ දැන් එකද සර්කිට් එකෙන් දැන් බෝඩ් එකෙන් තමයි වැඩ කරන්නේ ඔයාලට පුළුවන් මේක වෙනස් කරන්න ඉතින් ගිහිල්ලා ඔයාලට මේ දැන් මම මේක පාවිච්චි කරලා තියෙන රිලේ එක නිසා පුෂ් බටන් එකක් විදිහට මම දීලා තියෙන්නේ ඉතින් ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ වෙනස් කරගෙන ඕන විදිහට නැත්තම් දවසම ඔන් කරන්න පුළුවන් ඕෆ් කරන්න පුළුවන් නැත්තම් මේ විදිහට පුෂ් බටන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඉතින් මේ රිලේ එක වැඩ කරන්න අනිවාර්යයෙන්ම අපි පුෂ් බටන් එකක් විදිහට පාවිච්චි කරන්න ඕන නැත්තම් රිලේ එක වැඩ කරන්නේ රිලේ එක පත් වෙලාම තියෙනවා. ඉතින් ඒකයි මම මේ ඇප් එකේ තියෙන මේ පුෂ් බටන් තියෙන ප්‍රෝග්‍රෑම් එක විතර මේකට මම ප්‍රෝග්‍රෑම් කරන් තියෙන්නේ. ඔන්න තව පාරක්. ඉතින් අයින් වුණා ඔන්න. ලයිට් එක මාරුවට පත් වෙනවා නම් මෙතනත් තියෙන අපිට ඕන සර්කිට් එක උත් පුළුවන් වෙනස් කරන්න දැක්කද ඊපස්සේ මේ ස්විච් වලුත් පුළුවන් ෆෝන් එක උත් පුළුවන් ඕන තැනක ඉඳලා අඩ ඔන් ඔෆ් කරගන්න අපි ඊළඟට බලමු මේ ස්විච් එකට වෙන විදිහක් තියෙනවා වයර් සම්බන්ධ කරන්න. මොකද මේක ටිකක් කරන්ට් එක තියෙනවා ටිකක් අමාරුයි කියලා හිතනවා නම් අපිට පුළුවන් මේ ස්විච් දෙක අයින් කරලා මෙතනින් ගන්න පුළුවන් ස්විච් එකකට වයර් ලයින් එකක්. අපි බලමු ඔය කොහොමද දැන් ගන්න කියලා. මම ඔයාලට පෙන්නන්නම්. සප්ලයි ඕෆ් කරා. ෆෝන් එකත් පැත්තකට කරා. එහෙනම් අපි මුලින්ම කරන්න ඕනේ ස්විච් දෙක අයින් කරන එක. අපි බලමු ස්විච් දෙක අයින් කරලා. එහෙනම් අපි ස්විච් දෙක අයින් කරමු. මුලින්ම ස්විච් එකට යන වයර් එක තියෙන මේකේ කරගත්තා කයි දෙකයි දැන් ස්විච් එක මම පැත්තකින් තියනවා. දැන් ස්විච් එක නැතුව මම ඔයාලට වැඩ කරලා පෙන්නන්නම් කොහොමද මේ සර්කිට් එක විතරක්.
හරි එහෙනම් අපි බලමු කොතනින්ද වයර් දෙක ස්විච් එකකට ගන්න කියලා. හරි. හරි මුලින්ම වයර් දෙක සුද්ධ කරගමු. මේකට වඩා හීනි වයර් පාවිච්චි කරන මොකද සර්කිට් එකේ පොයින්ට් තියෙන කුඩාවට තියෙන ඉතින් මහත වයර් පාස්සන්න බෑ එතනට. නිසා තමයි මේ ටෙලිෆෝන් වයර් මම පාවිච්චි කරන්නේ. ප්‍රශ්නයක් නෑ ටෙලිෆෝන් වයර් දැම්මට අවුලක් වෙන්නේ නෑ. ඕන ටෙලිෆෝන් වයර් දාලා මේ වගේ අර ස්මාර්ට් ස්විච් එකක් හරි මොකක් හරි ස්විච් එකකට ඕනට සම්බන්ධ කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. තියෙන්නේ අපි නම් වයර් සම්බන්ධ කරලා බලමු. මේ පැත්ත සුද්ධ කරගමු. දෙන පොයින්ට් එකක් තියෙනවා. කී කියලා දෙන තැන තමයි පාස් ගන්න ඕනේ. බලමු පාස් වල වැඩ කරනවද කියලා. අනිත් එක දුන්නා ග්‍රවුන්ඩ් කරගෙන නියුට්‍රල් ලයින් එකට. හරි දැන් පාස් කරගත්තා. ඊළඟ මේ ස්විච් එකට අමුණා. No, hurry. Pian dan baru supply juga. Ada karena gitu. සර්කිට් එක වැඩ කරනවා හරිය. හරි. සාර්ථකයි වැඩේ. එතකොට මේ සර්කිට් එක ඇතුළේ මතාවම දීලා තියෙන්නේ. කී ස්විච් කී කියන දැන් තමයි මම වයර් එක පැස්සුවේ.
එතකොට ඔයාලට මේ හීනි වයර් දාලා කිසි විදිහකට මහත වයර් දාන්න ඕනේ නැහැ. මෙතන ස්විච් එකට සම්බන්ධ කරන්න වැඩි පහසුයි මේ ක්‍රමය. එතකොට මෙතෙන්ට තව පැරලල් ක්‍රමයකට ස්විච් 4-5ක් හරි දාගෙන ඔයාලට මේ ලයිට් ඔන් ඔෆ් කරගන්න පුළුවන්. එතකොට 2way ස්විච් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා ඉන්ටර්මීඩියම් වගේ ලයිට් කීපයක් ලයිට් තුනක් විතර දාලා ස්විච් කීපයක් දාන්න පුළුවන් මේ වගේ පුෂ් බටන්. එතකොට ඉන්ටර්මීඩියම් ස්විච් දාලා කරදර වෙන්න ඕනේ නැහැ. පහසෙන්ම වැඩේ ඉවර ගන්න පුළුවන්. බලමු අපි ෆෝන් එක උඩ ඔන් ඔෆ් කරන්න පුළුවන්ද කියලා. ඔන්න ඇප් එක තියෙනවා. ඔය ගැටලුවක් නැහැ. හරි එහෙනම් අදට මෙච්චරයි වීඩියෝ එකෙන්. ඔයාලට ඊළඟට මම ගේන්න බලාපොරොත්තු වෙනවා. දැන් මේ තව තියෙනවා මගේ මේ වගේ සර්කිට්. මේ තියෙන්නේ ෆෑන් හයි කරන්න මේ ඇප් එකෙන් අපිට ඕන ඕන දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ මෙයාලා දීලා තියෙන දේවල් වලට වැඩිය අපිට මම වෙනස් විදිහේ දේවල් කරන්නේ. මොකද මේ මේ තව එකක් තියෙනවා. මේක මට පුළුවන් මේක 12 watts වලින් 5 watts වලින් වැඩ කරන්න. එතකොට මේක 3 wheel මල්ලිලාට 3 wheel මේ 3 wheel දුවන අයට මේක ඇතුළට සවි කරගත්තම එයාලට ෆෝන් එකෙන් පුළුවන් ඔන් ඔෆ් කරගන්න. ඒතර වාහන වලට වාහන ලොක් කරගන්න. එතකොට ඒක මම කොහොමද කරන්න කියලා පෙන්නන්න. මේක ඇවිල්ලා තියෙන 230ට. එතකොට මේක මොඩිෆයි ඉතින් මොඩිෆිකාරය කියන්නේ ඉතාලි භාෂාවෙන්. එතන මොඩිෆයි කරනවා 12 watts වලට. එතකොට watt 5 ඉඳලා සාමාන්‍ය ෆෝන් charger එකකින් උනත් ඔයාලට පුළුවන් මේක supply දෙන්න. ඉතින් කොහොමද කරන්න කියලා මම පෙන්නන්නම්. තවත් එකක් තියෙනවා. මේක මේ DB board එකට හයි කරන්න පුළුවන්. මේකෙත් තියෙනවා out 4ක් තියෙනවා. out 4 අර වගේ ෆෝන් එකෙන් on off කරගන්න පුළුවන්. මෙතන DB board එකට හයි වෙන line එක යාර මේ බස්සන්න තියෙන්නේ. මේකත් මෙතන මේකෙත් පුළුවන් අපිට පොඩි වෙනස්කමක් කරගන්න. මේලා පෙන්නලා තියෙන ඇම්පියර් උපරිම 16යි කියනකොට ඇම්පියර් ගන්න වැදගත්කමක් නැහැ. මොකද ඇම්පියර් අපිට වෙනස් කරගන්න පුළුවන්. සර්කිට් එක ඉලෙක්ට්‍රොනික සර්කිට් එක තමයි වැදගත් වෙන්නේ. ඇම්පියර් ගන්න වැදගත් වෙන්නේ නැහැ මට. මොකද මම ඇම්පියර් වෙනස් කරගන්නවා අමතර රිලේ දාලා අපිට ඇම්පියර් 50ද 60ද කෙනක අපිට හදා ගන්න පුළුවන් රිලේ වෙනස් කරලා. ඉතින් මම ඒක කොහොමද කරන්න කියලා පෙන්නන්නම්. එහෙනම් අදට එච්චරයි. එහෙනම් අනිත් වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා හැමෝටම ජය ශ්‍රී.